ප්‍රෙෂර් කුකර් එකේ කොස් ඇට තම්බමුද? හරි, ඔයා ඒක බලන ගමන් මේක අහගන්නකෝ. ඔයාගේ ජීවිතේ සතුට වැඩිපුරම නැති කරන කෙනා ඔයාමයි කිව්වොත් ඔයා ඒක පිළිගන්නවද? ඔයත් ඔයාගේ ජීවිතේ අනිත් අයත් එක්ක සංසන්දනය කරන කෙනෙක් නම් ඔයා මේක මතක තියාගන්න. පෙනුම, තියෙන හැකියාව, තියෙන දේවල් සහ ඉලක්ක මිනිස්සු එක්කෙනෙක්ගෙන් එක්කෙනෙක්ට වෙනස්. ඉතින් ඔයා කවදාවත් තමන් අනිත් අයත් එක්ක සංසන්දනය කරන්න එපා. ඔයා කරන්න ඕන ඊයේ හිටපු ඔයා එක්ක අද ඉන්න ඔයාව සංසන්දනය කරන එක විතරයි. ඔයාට ලැබුණු දේවල් වලට ඔයා ස්තුතිවන්ත වෙන්න ඕන සහ ගරු කරන්න ඕනේ. ඔයා ඔයාටම ආදරේ කරන්න. එහෙම නැති වුණොත් ඔයාට ඔයාගේ සතුට වෙනුවෙන් වැඩ කරන්න තියෙන කාලය ඔයාට නැති වෙලා යනවා. ඔයා ඔයාට ලැබුණු ජීවිතයට ආදරේ කරන්න පටන් අරන් බලන්නකෝ. ඔයාගේ ජීවිතේ ගොඩක් දේවල් වෙනස් වේවි.